සභාපතිතුමනි මගේ කතා පටන් ගන්න කලින් මම එක කාරණයක් විතරක් මතක් කරනවා. I'm not going to respond to the speech made by Honorable Sumandiran, but I want to just remind him one or two factors which are more relevant to his own speech. In the first place, that I couldn't believe that whether he was making this speech knowing that he is making the speech in the parliament or a Pradeshiya Sabha, Jaffna, Pottuillo, somewhere. Honorable Chairman, Honorable Sumandiram went and argued in the determination matter in the Supreme Court. Now he is so frustrated. The frustration was displayed throughout his speech. And most of the times you are frustrated. Can you remember when the determination was given in the 21st Amendment to the Constitution, while sitting on the same seat, didn't you tell that you must send the Supreme Court home? ශ්‍රේෂ්ඨාධිකරණය ගෙදර යවන්න ඕන කියලා මේ පාර්ලිමේන්තුවේ ප්‍රකාශයක් කරපු එකම තැනැත්තා එකම මන්ත්‍රීතුමා ඔබතුමා. තමුන්ගේ වාසියටයි කියලා හිතෙන නඩු තීන්දුවක් දුන්නාම දැන් ඇවිල්ලා කියනවා ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුව වලින් පිට යන්න බෑ. You should not violate the determination made by the Supreme Court. What is this double standard? Then Honorable Speaker, that the other issue is Honorable Sumandiran. My name is being referred to. There is no contradiction between the position I took then and now. It is not on whether the Supreme Court is right or wrong. Even when the Supreme Court is wrong, we have to comply with that. But I have the right to say that they were wrong. Even in this case, I just said that they were wrong in rejecting my petition to interfere in this matter. So my position has not been contradictory. Thank you. Honorable Minister. අරු සභාපතිතුමනි මේ පාර්ලිමේන්තුව තුළ ශ්‍රේෂ්ඨාධිකරණය දීපු නඩු තීන්දුවක් උල්ලංඝනය කරන්න පළවෙනි වතාවට කටයුතු කරපු අවස්ථාව තමයි පළාත් සභා මැතිවරණ පනත සංශෝධනය කිරීමේ අවස්ථාව. අපි ඒකට හොඳ පනත් කෙටුම්පතක් හදලා ඉදිරිපත් කරා. ඒ පනත් කෙටුම්පත ශ්‍රේෂ්ඨාධිකරණයේ නිගමනයට පිටින් ගිහිල්ලා ඒකට විරුද්ධව ගිහිල්ලා මේ පාර්ලිමේන්තුවේ සම්මත කරා. එදා ආණ්ඩුව නියෝජනය කරා මම හිටියා ගරු ලක්ෂ්මන් කිරියල්ල මැතිතුමා හිටියා. මම ඒකට විරුද්ධව හිටියේ. අද එදා ඒ කරපු මැදිහත් වීම විශේෂයෙන්ම සුමන්දිරන් මන්ත්‍රීතුමා එදා ගරු අග්‍රාමාත්‍යතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමාට කරපු බලපෑම මත ඒ සිද්ධ කරපු සංශෝධන නිසාද මොකද වෙලා තියෙන්නේ? මුළු රටේම ජනතාවට පළාත් සභා ඡන්දය අහිමි වෙලා තියෙනවා. ඒකේ පළවෙනි වගඋත්තරකාරයා ගරු සුමන්දිරන් මන්ත්‍රීතුමා. මොකද ඔබතුමා තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ලොකු බලපෑමක් කරලා තව කීප දෙනෙක් හිටියා. Again, I was in the opposition. You are a member of the cabinet. You must take responsibility for that. I was a member of the opposition even at that time. Honorable Minister. ගරු සභාපතිතුමනි මම කැබිනට් එකේ හිටියා. කැබිනට් එකෙන් හරි පනත් කෙටුම්පත සම්මත කරලා එවුවා මෙයාට. එතකොට සියලු පියවර අරගෙන නිවැරදි පනත තමයි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරේ. ඒ පනත කාරක සභා අවස්ථාවේදී ශ්‍රේෂ්ඨාධිකරණයේ නිගමනයට පිටින් ගිහිල්ලා මෙතුමන්ලගේ අවශ්‍යතාවයන් සපුරන්න ගිහිල්ලා සංශෝධනය කරපු නිසා අදටත් රටේම ජනතාවට පළාත් සභා lost. පළාත් සභා ඡන්දය තියන්න බෑ. කවුද හැදුවේ අවුල? අවුල හැදුවේ ප්‍රධානී ඔබතුමා. ඉතින් ඒක නිසා මම මේ කියන්නම් මේක ගැනත් ගරු සභාපතිතුමනි මේක සාම්ප්‍රදායිකව ගෙනාපු විපක්ෂයේ විසින් ගෙනාපු කතානායකතුමාට එරෙහිව විශ්වාසභංග යෝජනාවක්. හැබැයි ගරු සභාපතිතුමනි මම සාම්ප්‍රදායික කතාවක් මෙතන අද කරන්නේ නැහැ. විශ්වාසභංගේ සාම්ප්‍රදායික වුණාට මගේ උත්තරේ සාම්ප්‍රදායික වෙන එකක් නැහැ. හේතුව මේක ආණ්ඩුවට විරුද්ධව ගෙනාපු විශ්වාසභංගයක් නෙවෙයි. ආණ්ඩුවේ කිසිදු තීරණයක් සම්බන්ධව ගෙනාපු එකක් නෙවෙයි මේක. මේක ගෙනල්ලා තියෙන කතානායකතුමාට එරෙහිව. ඇත්ත වශයෙන්ම පහුගිය අවුරුදු කීපය තුල අපි දැක්කා මූලාසනයේ අඩුපාඩු ගොඩක් දැක්කා. මම විවේචනය කරලා තියෙනවා. විපක්ෂෙත් විවේචනය කරනවා ආණ්ඩු පක්ෂෙත් විවේචනය කරනවා. මම මගේ හිතේ තිබුණ සැකේ තමයි කොයි වෙලාවෙ හරි ආණ්ඩු පක්ෂෙන් කතානායකතුමාට විරුද්ධව විශ්වාස භංගයක් ගේනවායි කියලා.
ලොකු ප්‍රවණතාවයක් වෙනවා. මේ മന്ത്രിලා මට කියලා තියෙනවා. මේ කතානායකතුමා විපක්ෂයට ඉල්ලන හැම වෙලාවටම දවසම කාලේ කන්නක් දෙනවා. අපිට වැදගත් දෙයක් කතා කරන්නාම මේ කතානායක අපිට ඒ අවස්ථාව දෙන්නේ. ඇත්තටම මම හිතුවා අපේ മന്ത്രിලා ආණ්ඩු පක්ෂ ඉඳන් ගෙනේ කියලා මේ. කොහොමුණත් ඒගොල්ලෝ ගෙනාවේ නැහැ. විපක්ෂ ගෙනාවා. හොඳයි ගෙනාපු එක හොඳයි. ඕන තරම් විශ්වාස භංග යෝජනා ගෙන්න. ඒක නිසා තමයි ඒකට තිබෙන්නේ ප්‍රතිපාදන සපයලා. එතකොට දැන් ආණ්ඩු පක්ෂයේ മന്ത്രിලා දැඩි විවේචනයට ලක් කරනවා කතානායකතුමා. මොකද ආණ්ඩු පක්ෂයේ മന്ത്രിලාට උමනා විදියට එතුමා අවස්ථාව දෙන්නේ නැහැ. විපක්ෂ മന്ത്രിලා එතුමාට ඒ අවලාදිම කරනවා. මොකද ඒගොල්ලන්ට සෑහීමටපත් වෙන්නේ නැහැ දෙන ප්‍රමාණය අනුව. ඉතින් බලනකොට මේ අපේ පාර්ලිමේන්තුවේ කතානායකතුමා ෆුට්බෝල් එකක් වගේ. මෙහෙන් එහාට ගහනවා එහෙන් මෙහාට ගහනවා. දැන් කතානායකතුමාගේ හොඳක් කියන්නේ දැන් කවුරුවත් නැහැ. ඇයි එහෙම වෙලා තියෙන්නේ? කතානායක කෙනෙකුට දෙපැත්ත සනසන්නත් බෑ එක පැත්ත සනසන්නත් බෑ. ඔබතුමා දන්නවනේ. ඔය වගකීම දරන්නේ මේ මොහොතේ ඔබතුමා. ඒ නිසා ඔබතුමාටත් යම් නීතියක් අනුව ක්‍රියා කරනකොට මේ හැමෝගේම ඉල්ලින් වලට අහුම්කන් දීලා හැමෝම සතුටු කරන උත්තර තීන්දුව ඔබතුමාට ගන්න බෑනේ. ඒත් ඔය පුටේ වාඩි වෙන කාටත් මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. දැන් මම ඔබතුමාට පෙන්눔 කරනවා මේ විශ්වාස භංගය. මේ විශ්වාස භංග යෝජනාව මං හිතනවා මම විශ්වාස කරනවා මේක අපේ ලක්ෂ්මන් කිරියල් ඇමතිතුමාලටත් කවුරු හරි දීපු වැරදි නීති උපදෙස් මත සකස් කරපු විශ්වාස භංගයක්. හේතුව දැන් බලන්න ගරු කතානායකතුමනි මේක පළවෙනි කාරණය. එම පනත් කෙටුම්පතේ කියන්නේ මේ ඔන්ලයින් සේෆ්ටි බිල් එක. එම පනත් කෙටුම්පතේ 13 වෙනි වගන්තිය ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 12.1 ව්‍යවස්ථාවට අනනුකූල බවට ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය කරලා තියෙනවා. ඒක නිසා සරල බහුතරයකින් ඒක සම්මත කරන්න බෑ කියලා. දැන් බලන්න පනත ගන්න. മന്ത്രിතුමා අසුමන්ත්‍රී මන්ත්‍රීතුමා ගිහිල්ලා. හිටියනම් පනත කියවනවා මම. පනතේ 13 වෙනි වගන්තිය. පනතේ 13 වෙනි වගන්තිය පනත් කෙටුම්පතේ 13 වෙනි වගන්තිය අංක 1යි. එතකොට ඒ වගන්තිය සංශෝධනය කරලා තියෙනවා. ගරු ලක්ෂ්මන් කිරියල් මැතිතුමා ඒක සංශෝධනය කරලා තියෙනවා. එතකොට මේ පළවෙනි ප්‍රකාශය වැරදි. පළවෙනි චෝදනාව. දෙවෙනි චෝදනාව බලන්න එම පනත් කෙටුම්පතේ 20 වෙනි වගන්තිය සංශෝධනය කරලා නැහැ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුකූල වන පරිදි ශ්‍රේෂ්ඨාධිකරණ නියෝගය මත. බලන්න ගරු සභාපතිතුමනි පනත් කෙටුම්පතේ 17 වෙනි වගන්තිය කියන්නේ සම්මත කරපු පනතේ 16 වගන්තිය. ඒක සංශෝධනය කරලා තියෙන්නේ. කවුද කියන්නේ සංශෝධනය කරේ නැහැ කියලා? මොකද්ද මේ චෝදනාව? මම මේ අවස්ථාවේ මේ කතානායකතුමා වෙනුවෙන් පෙනී හිටින්නේ නැහැ. මම විපක්ෂයේ හිටියත් මම කරන කතාව තමයි අද මේ කරන්නේ. කතානායක වෙනුවෙන් තුමා වෙනුවෙන් මම පෙනී හිටින්නේ නැහැ. විපක්ෂයේ ඉඳගෙනත් මම මේක කියනවා. මම විපක්ෂේ නා. එතකොට මේක වැරදි. කෙටුම්පතේ 17 වෙනි වගන්තිය සම්මත කරපු පනතේ 16 වෙනි වගන්තිය විදියට අංක වෙනස් තියෙනවා. ඒක සංශෝධනය කරලා තියෙනවා. ඊළඟට 3 වෙනි එක බලන්න. පනත් කෙටුම්පතේ 20. පනත් කෙටුම්පතේ 20 සංශෝධනය කරලා නැහැ කියලා ඔබතුමාලා කොහොමද කිරියල් ඇමතුමා මේකට දැම්මේ? 20 වෙනි වගන්තිය අයින් කරලා තියෙන්නේ. 20 වෙනි වගන්තියක් නැහැ ඒකේ. එතකොට ඒක සම්පූර්ණයෙන්ම ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණයට අනුව ඒක සංශෝධනය වෙලා තියෙනවා. 4 වෙනි කාරණේ. පනත් කෙටුම්පතේ 33 යන්න. 33 ඒක නව පනතේ අංක 29යි වගන්ති 29 අනුවගන්ති අංක 6. පස්වෙනි කාරණය පනත් කෙටුම්පතේ 34 එක සම්මත කර පනතේ 31. ඊළඟ එක 35 එක සම්මත කර පනතේ 31 එක. එතකොට මේ වගන්ති තුනේ ගැටලුවක් තියෙනවා. ගරු සභාපතිතුමනි. මොකද දෙවනි වතාවට එම වරදම කළොත් පනත් කෙටුම්පතේ කියනවා මුල් දඬුවමට දෙන දඬුවම වගේ දෙගුණයක් දෙන්න කියලා. ශ්‍රේෂ්ඨාධිකරණය කියලා තියෙනවා ඒක එහෙම කරන්න බෑ කියලා. එතකොට ඒ එක වාක්‍යයක් ඉවත් කිරීම මේ වාක්‍ය මේ වගන්ති තුනේ සිද්ධ වෙලා නැහැ. හැබැයි මේ පනත් කෙටුම්පත සම්මත කරලා ඊළඟ සතියේ කැබිනට් මණ්ඩලයේදී
මේ සංශෝධනය ඇතුළු අනිත් සංශෝධන කරන්න අපි අනුමත කරලා මම දන්න විදිහට දැන් ගැසට් කරලා තියෙනවා. ඊළඟ කාරණේ බලන්න ගරු සභාපතිතුමනි කෙටුම්පතේ 21 වගන්තිය. 21 වෙනි වගන්තියේ තිබුණේ තේ දෝෂෙමයි. දෙගුණයක් දඬුවම. අලුත් පනත සම්මත කරපු පනතේ 19 වෙනි වගන්තිය ඒ සංශෝධනය කරලා තියෙනවා. ඒතර කොහොමද මේ විශ්වාස භංගයකදී වගකීමකින් තොරව මෙහෙම දේවල් කරන්නේ? සංශෝධනයේ වෙච්ච සංශෝධනයේ නොඋනායි කියලා කොහොමද කියන්නේ? 20 වෙනි වගන්තිය ගැලපෙන්නේ නැහැ කියපුවම 20 වෙනි වගන්තිය ගලවලා ඉවත්ම කරලා දාලා තියෙද්දිත් කියනවා 20 වෙනි වගන්තිය සංශෝධනය කරලා නැහැ කියලා. කොහොමද එහෙම කියන්නේ? එතකොට පනත් කෙටුම්පතේ තියෙනවා 22 වන වගන්තිය. ඒකෙත් තියෙනවා මේ දඬුවම දෙගුණයක්. සම්මත කර පනතේ 20 වෙනි වගන්තියක ඉවත් කරලා තියෙනවා. ඊළඟට 9 වෙනි අංගයේ විදිහට තියෙනවා පනත් කෙටුම්පතේ 31 වෙනි වගන්තිය. ඒක පනත් කෙටුම්පතේ 27 වෙනි වගන්තිය. ඒක සංශෝධනය කරලා තියෙනවා. මං හිතන්නේ ගරු කිරියල් ඇමතුමා ඔබතුමාලා නිහතමානීව පිළිගන්න මේ විශ්වාස භංග යෝජනාව හදලා තියෙන්නේ පනත් කෙටුම්පතයි සම්මත කරපු පනතයි දෙක දිහා බලන්නේ නැතුව අර සම්මත කරපු පනතේ වගන්තිය 21 බලනවා කෙටුම්පතේ 21ට. හරිනේ සභාපතිතුමා. එතකොට මේක තේරෙන්නේ නැහැ. මොකද වගන්ති අංක වෙනස් වෙලා. හැම පනතෙම එහෙම වෙනවා සම්මත කරනකොට සංශෝධන ආපුවාම. ඒක නිසා දැන් මේ චෝදනා 9න් වගන්ති 4ක තියෙනවා අඩුවක් අර දඬුවම සම්බන්ධව දීපු නිර්දේශය. ඒ වගන්ති 4ටම සංශෝධන දැන් සම්මත කරලා කැබිනට් මණ්ඩලයෙන් ඒක ගැසට් කරන්න අවල තියෙනවා. එතකොට දැන් මේ මානව හිමිකම් කොමිෂන් සභාවේ දීපු නිවේදනයක් ගැන කිව්වා මේක වැරදි කියලා. මම අභියෝග කරනවා මානව හිමිකම් කොමිෂන් සභාවට ඇවිල්ලා පුළුවන් නම් පෙන්වන්න. දැන් සුමන්දිරන් මන්තුමා මහා ලොකු ප්‍රශ්නයක් විදියට මානව හිමිකම් කොමිසම ගැන කතා කරා. මානව හිමිකම් කොමිසමට ඕන එකකට මේ අදහස් ප්‍රකාශ කරන්න අයිතිය තියෙනවා. පුළුවන් නම් ඇවිල්ලා පෙන්වන්න කියන්නේ. ශ්‍රේෂ්ඨාධිකරණේ මම කිව්වා කරුණු 4 වගන්ති 4ක එක වගන්තියක් ඉවත් වෙලා නැහැ. ඒක පේලියක්. ඒක ඇත්ත. අපි ඒක නිවැරදි කරන්න පියවර අරන් ඉවරයි. පුළුවන් නම් ඇවිල්ලා පෙන්වන්න කියන්නේ මොකද්ද කියලා කරලා තියෙන මේ පනත මහජන ආරක්ෂක අමාත්‍යාංශයෙන් ඉදිරිපත් කරේ මගේ අමාත්‍යාංශයෙන් ඉදිරිපත් කරේ. නමුත් මේ පිළිබඳව සොයලා බලලා ව්‍යවස්ථානුකූලභාවය පිළිබඳව අපි හොයලා බලලා තමයි මේක සම්මත කරන්න කටයුතු කරේ. එතකොට මේ පනත සම්මත කරාට පස්සේ දැන් සුමන්තිරන් මන්ත්‍රීතුමත් කියනවා පක්ෂ නායකයෝ එකඟ වුණාලු නැත්තම් පක්ෂ නායකයෝ කිව්වලු කතානායකතුමාට මේක endorse කරන්න එපා. That don't endorse it until that we take a final decision. Can you do it? When the parliament has passed a bill, just because the party leaders make a request to hold it, can the speaker hold it or just to delay the endorsement? Can you do it? I will show that what the provisions are. Article 78 of the Constitution. Every bill shall be published in the Gazette. That is number 1. The passing of a bill or a resolution by Parliament shall be in accordance with the Constitution and the standing orders of Parliament. Any one or more of the standing orders may be suspended by the Parliament in the circumstances and in the manner prescribed by the standing orders. Any amendment, section 74. The Speaker shall endorse on every bill passed by the Parliament a certificate in the following form. Then how does it say? Once the bill is passed, Speaker shall. He has no discretion. It may be wrong, it may be a good bill, it may be a bad bill. But it is a decision for the members of the Parliament, not for the Speaker. If the Parliament by majority has passed the bill, it is the duty of the Speaker, he shall endorse. That is in the Constitution, Article 79. Standing Orders number 74. As soon as maybe after a bill has been passed, I insist,
as soon as maybe after a bill has been passed by Parliament, the Speaker shall endorse the bill in Sinhala Tamil and the certificates as specified in Article 79 of the Constitution. Assuming that there had been some amendment which are contrary to the Supreme Court determination, we'll assume it. What is the duty of the Speaker? If the bill has been passed by the majority, it is the duty of the Speaker. He shall endorse. එතුමා ඒක තමයි මේ කරලා තියෙන්නේ. දැන් මොකද්ද මෙතන තියෙන වැරද්ද? කරුණාකරලා පෙන්වන්න විපක්ෂයෙන් මොකද්ද තියෙන වැරද්ද කියලා. කතානායකතුමා ගැන ජාතක කතා වගේ හුඟක් ඒවා කට්ටිය කිව්වා ඒවා ගැන මම දන්නේ නැහැ. මම දන්නේ මේ විශ්වාස භංගය ඇතුලේ තියෙන එක. දැන් මේ විශ්වාස භංගය ඇතුලේ ඔන්ලයින් සේෆ්ටි බිල් එක ගැන කරුණු 9ක් තියෙනවා, චෝදනා 9ක්. චෝදනා 9ම බොරුනේ ගරු සභාපතිතුමනි. පදනමක් නැහැනේ. එක්ක කවුරු හරි දීපු ලනුනේ. ගරු කිරියල් ඇමතිතුමනි, නීතිඥවරුත් සමහරලාට දෙනවා එක එක ලනු. ගරු විපක්ෂ නායකතුමාගේ පියා දවසක් මාව කැඳවලා මගේ නීති උපදේශයක් ඇහුවා. ජනාධිපතිවරු නීතිඥ කණ්ඩායමක් එකතු වෙලා එතුමට නඩුවකට අවශ්‍ය ලිපි ලේඛන හදලා දීලා තිබුණා. ඒ ලිපි ලේඛන හදලා නඩුව ගොනු කරන්න ලෑස්ති වෙලා එතුමා මට ගෙන්නලා මගෙනුත් ඇහුවා මේක නීත්‍යානුකූල, මේක වැරදිද, මේක හොඳද කියලා. මම ඒක අධ්‍යයනය කරලා එතුමාට එක උපදේශයක් දුන්නා. මේ නඩුව නොපොර හිටියොත් ඔබතුමාට වෙන හානියට වැඩිය මේ නඩුව පැවරුවොත් ඔබතුමාට වෙන හානිය 100 ගුණයකින් විතර වැඩි කියලා. එතුමා මේ ෆයිල් ලිපි ගොනු එහෙමම කිව්වා පැත්තකට දාන්න කියලා. ඉතින් ජනාධිපතිවරුන්ට රාජ්‍ය නායකින්ට එහෙම උපදෙස් දෙන අය ඉන්නවා. මන් දන්නේ මේකට කවුද උපදෙස් දුන්න නීතිඥවරු කියලා. අපේ අත්දැකීම් මේවා. දරු සභාපතිතුමනි, මම මේ රටේ රාජ්‍ය නායක හුඟක් අයගේ නීතිඥවරයා විදිහට කටයුතු කරා. සිරිමා බණ්ඩාරනායක මැතිණියගේ නීතිඥවරයා විදිහට උපදෙස් දුන්නා, නඩුවලට පෙනී හිටියා. ආර් ප්‍රේමදාස ගරු ජනාධිපතිතුමාගේ, ගරු චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණියගේ මම හිටියා නීතිඥවරයා විදිහට. ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නීති උපදේශක විදිහට හිටියා. ගරු මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ හිටියා නීතිඥ උපදේශක විදිහට. ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නඩු කටයුතු ඔක්කොම මම කරලා තියෙනවා. මම නීති උපදේශකයක් නොවුනේ රාජ්‍ය නායකයා අතරින් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට විතරයි. අනිත් හැම එක්කෙනාගෙන් මම නීති උපදේශක විදිහට කටයුතු කරලා තියෙනවා. ඉතින් දැන් මම කිව්වේ මේ කාරණේ කිව්වේ මට ඒක කියාගන්න නෙවෙයි උවමනාව තියෙන්නේ. මේ උපදේශ දෙනකොට දැන් බලනාද විපක්ෂය ලොකු අසිරුතාවයක දාලා තියෙනවනේ. එතකොට මේ විපක්ෂයට මේ අසිරුතාවයට දැම්මේ මේ නීති උපදේශ දුන්නයනේ කවුරු හරි. මන් දන්නේ නැහැ සුමන්දිරන් මැතිතුමාද කියලා මේක ඇදුවේ. කවුරු හරි හදපු එක්කෙනා අද දැන් මේකෙන් මේ විශ්වාස භංගය ගෙනල්ලා විපක්ෂයට ලැබෙන කීර්තිය මොකද්ද? එහෙම එකක් ලැබෙනවද? නෑ. මේ අපකීර්තියක් එන්නේ. මේ විශ්වාස භංගය ගෙනල්ලා දවස් 3ක් තිස්සේ තර්ක කරනකොට මේක දිගටම අපකීර්තියක් වෙනවා. කතානායකතුමාගේ අඩුපාඩුකම් තියෙන බව පිළිගන්නවා. ඒක කිරියල්ලා මෙතුමත් කිව්වා හැම කතානායකෙම තිබුණා. ඒව හදාගන්න එක අපේ ඩියුටි එක, අපේ වගකීම. මොකද එහෙම මම කියන්නේ එතුමා අපිට අයිතිත් නෑ, ඒගොල්ලන්ට අයිතිත් නෑ. එතුමා මේ පැත්තෙන් තමයි පුටුවට ආවේ. ওই පුටුවට ආවට පස්සේ අපිට අයිති නෑ. එතුමා අපිට බැඳිලත් නෑ. විපක්ෂයට ණයත් නෑ. එතුමාගේ කටයුතු කරනවා. එතකොට එතෙන්දී දැන් මේ විශ්වාස භංග යෝජනාවේ පළවෙනි කොටසේ දෙවෙනි කොටස ඔබතුමා කරුණා කරලා බලන්න. මොකද්ද දෙවෙනි කොටසේ තියෙන්නේ? දෙදස් 24 පෙබරවාරි 26 දින පැවති ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභා රැස්වීමේදී පොලිස්පති ධූරය සඳහා ජනාධිපතිවරයා කර තිබුණු නිර්දේශය. මෙහෙමයි කියන්නේ. මම ආයිල් කෝටිට කිරියල්ල ගරු ඇමතුමනි. කෙසේ වුවද ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 41 ඉයන්න ව්‍යවස්ථාව අනුව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභා රැස්වීමකදී ඡන්දය දීමෙන් වැළකී සිටීමක් සම්බන්ධයෙන් ප්‍රතිපාදන සලසා නොමැති බැවින් නීතිය ඉදිරියේ ඡන්දය දීමෙන් වැළකී සිටීම විපක්ෂ වීමක් ලෙස සලකනු ලබන්නේ නම් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 41
ඊයන්න පහ ව්‍යවස්ථාව අනුව උක්ත ප්‍රශ්නය සම්බන්ධයෙන් සමසමව ඡන්දය ලැබුණාසේ සලකන්නේ නම් සභාපතිවරයා වශයෙන් මාගේ තීරක ඡන්දයද පක්ෂව ලබා දෙන බව කාරුණිකව දන්නමි. මේක තමයි ප්‍රශ්නේ. දැන් ගරු සභාපතිතුමනි මේ ව්‍යවස්ථාදායක සභාව අපි කවුරුත් එකට එකතු වෙලා සාකච්ඡා කරලා ගෙනාවේ. එක ඡන්දයක් විතරයි මේකට විරුද්ධව දුන්නේ. එතකොට මේ ව්‍යවස්ථාදායක සභාවේ ක්‍රියාකාරීත්වය පිළිබඳව තියෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 41 ඊ වගන්තිය. 41 ඊයන්න. ඒකේ 41 ඊයන්නේ පහේ කියනවා the chairman or the other members presiding shall not have an original vote, but in the event of an equality of votes on any question of decision at any meeting of the council, chairman or other member presiding at such meeting shall have a casting vote. දැන් මෙතෙන්දී සාදායකතුමනි අපි දීලා තියෙන බලේ මේ ව්‍යවස්ථාදායක සභාවට 10 දෙනෙක් පත් වෙන්න සමහරු නිල බලේ. හැබැයි කතානායකතුමාට මම චෝදනාවක් කලින් කරලා තියෙනවා දැනුත් කරනවා. මේ අර කුඩා පක්ෂ වලින් කෙනෙක් පත් කරගන්න ඕනේ. ඒ කුඩා පක්ෂවල තියෙන අවුල නිසා ඒගොල්ලන්ගේ අතර තියෙන ගැටුම නිසා එක්කෙනෙක් තම පත් කරන්නේ නැහැ. ඒක අඩුපාඩුවක්. හැබැයි මේ ව්‍යවස්ථාදායක සභාවට අපි පත් කරපු නිල බලයෙන් 3 දෙනයි ගරු කතානායකතුමා ගරු අගමැතිතුමා ගරු විපක්ෂ නායකතුමා තවත් මන්ත්‍රීලා 4 දෙනෙක් සහ සිවිල් සමාජයෙන් 3 දෙනෙක් අපි මේක 19 වෙනි ව්‍යවස්ථාවෙන් පළවෙනි වතාවට සිවිල් සමාජයට දෙන රෙකග්නිෂන් එකක් විදියට සිවිල් සමාජයේ ඊ타ත්ම ඉහළ මට්ටමේ පිළිගැනීමක් තියෙන උගතුන් බුද්ධිමතුන් 3 දෙනෙකුට දාන්න අපිට අවස්ථාව ලබා දුන්නා. දැන් එහෙම 3 දෙනෙක් අපි සියලු දෙනා එකඟත්වයෙන් පත් කරගෙන තියෙනවා. දැන් පත් කරගත්තට පස්සේ දැන් මේ ප්‍රශ්නයක් එනවා. යෝජනාවක් එනවා ව්‍යවස්ථාදායක සභාවට. පොලිස්පති කෙනෙක් පත් කරන්න ඕන. එතකොට ව්‍යවස්ථාදායක සභාවේ සමාජිකයෝ තීන්දුව ගන්න ඕන. මේ සභාවේදී 4 දෙනෙක් පක්ෂ වෙනවා, දෙන්නෙක් විරුද්ධ වෙනවා, තව දෙන්නෙක් කියනවා අපි සම්බන්ධ වෙන්නේ නැහැ. අපි ඇබ්ස්ටේන් වෙනවා, වැළකී සිටිනවා. කවුද මේ සමාජිකයෝ දෙන්නට මේ බලය දුන්නේ? එහෙම කරන්න බලයක් තියනවද? ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා උල්ලංඝනය කරලා තියෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාදායක සභාවේ ඉන්න සමාජිකයෝ දෙන්න. විශ්වාසය භංග වෙන්න ඕනේ දෙන්නගේ. ඇයි එහෙම කියන්නේ? දැන් ගරු මහාචාර්ය ජී.එල්. පිරිස් මහත්මයා මෙතන ඉන්නවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු අහන්නේ බෙන්චස්. විනිසුරුවරුන් 3 දෙනයි, 5 දෙනයි, 7 දෙනයි. If you want that, CJ can appoint a fuller bench, including all the 17 members of the Supreme Court. එහෙම නඩුවක් අහලා තීන්දුවක් දුන්නම බහුතරයේ තීන්දුව නෙවෙයිද තීන්දුව? බහුතරයේ තීන්දුව තමයි තීන්දුව. අපි ගමු උදාහරණයක්. විනිසුරුවරු 5 දෙනෙක් ඉන්නවා. එක විනිසුරුවරයෙක් නඩු තීන්දුව ලියනවා. එක විනිසුරුවරයෙක් ඒකට එකඟයි කියලා අස්සම් කරනවා. අනිත් 3 දෙනාට කියන්න පුළුවන්ද? නැහැ අපි 3 දෙනා ඇබ්ස්ටේන් වෙනවා. සුප්‍රීම උසාවියක් ලංකාවේ නැහැනේ. ඒක වහන්න වෙනවනේ. ඇබ්ස්ටේන් වෙන්න බෑ. විරුද්ධ වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට අතරමැද නැහැ. එක්කෝ ඒ ලෝකේ එක්කෝ මේ ලෝකේ. දෙලොවක් අතර බෑ කරු කතානායකතුමනි. එතකොට මේ ව්‍යවස්ථාදායක සභාවේ ඒ සමාජිකයෝ දෙන්න මන් දන්නේ කවුද කියලා. මම අහලත් නැහැ මට දැනගන්න ඕනත් නැහැ. ඒ සමාජිකයෝ දෙන්න කියනවා නම් අපි ඇබ්ස්ටේන් වුණා, අපි ඡන්දෙ දිනුනේ මේ වැලකේ හිටියා කියලා. ඒ දෙන්න ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය කරලා තියෙනවා. ඒගොල්ලන්ට විරුද්ධව ඇක්ෂන් ගන්න ඕනේ. එතකොට මොකද්ද මේ විශ්වාස භංග කතානායකතුමාට? හරි අපි තර්කයක් විදියට කියමුකෝ ගරු කතානායකතුමනි. මේ විශ්වාස මේ පනත් කෙටුම්පත ඔන්ලයින් සේෆ්ටි බිල් එක 100%ක්ම නීති විරෝධී කියමුකෝ. මේක හොඳම නෑ. මේක ලෝකේ තියෙන නරකම පනත. කතානායක මොනෝ කරන්නද? කතානායකතුමාට කතා කරන්න පුළුවන්ද? කතානායකතුමාට සංශෝධන යෝජනා කරන්න පුළුවන්ද? කතානායකතුමාට පනත් කෙටුම්පත ප්‍රතික්ෂේප කරන්න පුළුවන්ද? මොකක්වත් කරන්න බෑ. එහෙනම් ගේන්න ඒ වැරද්ද කරලා තියෙන නම් ආණ්ඩුව. එහෙනම් ගේන්නකෝ ආණ්ඩුවට. ගේනෝ නම් ගේනෝ ආණ්ඩුවට. අපි වගකීම ගන්නවා. මේ පනත ගෙනාවේ අපි. මේ පාර්ලිමේන්තුවේ බහුතරයක් මේක ඡන්දේ දුන්නා.
එතකොට ඒක ආණ්ඩුවේ කටයුත්තක්. කතානායකතුමාට ඔප්ෂන් නැහැ. choice නැහැ. he has to endorse. එතුමාට මේක හොඳද සුදුද කළුද කියලා බලන්න අයිතියක් නැහැ. ඉතින් එතුමා පාර්ලිමේන්තුවේ බහුතරය ගත්ත සම්මත කරපු පනත එතුණ අත්සන් කරන්නේ නැතුව මොකද්ද කරන්න කියන්නේ? මේ පක්ෂ නායකයෝ ටිකක් එකතු වෙලා කිව්වයි කියලා මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව යටතේ කතානායකතුමාට බල කරලා තියෙන ඒ වගකීම පැහැර හරින්න පුළුවන්ද? එහෙම කරන්න බෑ. ඒ නිසා මේක ගරු ලක්ෂ්මන් කිරියල්ල මැතිතුමා ඔබතුමාලට ඇත්තටම මම මේ අවංකව කියන්නේ මේක ඔබතුමාලට දීපු වැරදි උපදෙස් මත ඉදිරිපත් කරපු එකක්. ඇත්තටම ඔබතුමාලා අමාරුවේ දාන්න දුන්න එකක් මේක. Honorable Lakshman Kiriyalla. එතුමා මගේ නම කීපතරයක් කිව්වා මම එතුමාගෙන් අහුවේ බොහොම සරල ප්‍රශ්නයක්. දැන් ඔබතුමා ওই ව්‍යවස්ථාදායක සභාව ඇතුලේ ඒ කටයුතු අවසන් වෙනකොට පක්ෂව හම් වෙලා තිබ්බ ඡන්ද 4යි. හරි. දැන් ඔබතුමා කියන මේ 5 වෙනි ඡන්දය ව්‍යවස්ථාදායක සභාව තුල පාවිච්චි කළා නැහැ. පාවිච්චි කළා නැහැ. අපේ ධම්මික දිසානායක මහත්තයා ලියලා තියෙන ජනාධිපතිතුමාට ඡන්ද 4ක් පක්ෂව, ඡන්ද 2ක් විපක්ෂව, ඡන්ද 2ක් වැලකී හිටියා. ඒතර බා ඔබතුමාගේ ගැහුවේ ව්‍යවස්ථාදායක සභාව අවසන් වෙනකොට තිබ්බ ඡන්ද 4 පහ වුණේ කොහොමද කියලා. ඒක උනේ එහෙම කරන්න බෑ. මොකද ව්‍යවස්ථාදායක සභාව අවසන් වුණායින් පස්සේ ඡන්ද පාවිච්චි කරන්න බෑ. Thank you, Honorable Minister. No, please. What is the hurry? There is a limited time, sir. What is the hurry? මගේ වෙලාවෙන් අඩු It's නොකර Honorable Minister's time. මගේ වගේ නම 10 Give පාරක් time to clarify. දැන් හරි මම ඔබතුමාට උත්තර දෙන්න. 4 5 වුණේ ව්‍යවස්ථාදායක සභාව තුල 4 5 වෙලා නැහැ. කතානායකතුමා ඕක කියන තර්කය ඔය වැලකී සිටීම විරුද්ධ වුණා කියන තර්කය ව්‍යවස්ථාදායක සභාව තුළ ඉදිරිපත් කළත් නැහැ. හරි. ව්‍යවස්ථාදායක සභාව යුරුනේ පස්සේ එතුමා ජනාධිපතිතුමා ලියුමක් ලියනවා. 4 පහ කළා. එහෙම කරන්න පුළුවන් විකාරනේ. Thank you, Honorable Minister. What is this? හරි thank you. ගරු කතානායකතුමනි ව්‍යවස්ථාදායක සභාවේ වෙච්ච දේවල් අපි දන්නෙත් නැහැ. ව්‍යවස්ථාදායක සභාවේ වෙන දේවල් අපිට කියන්නෙත් නැහැ. අපිට එහෙම තීන්දුව ඇරෙන්න වෙන දේවල් දැනගන්න උවමනාවකුත් නැහැ. ව්‍යවස්ථාදායක සභාව හැදුවේ අපි. හැබැයි දැන් මෙතුමා කියන විදිහට Honorable Lakshman Kiriyalla. ඔතන දැන් මේ ව්‍යවස්ථාදායක සභාවේ සිද්ධ වෙච්ච ඒවා දන්නේ කියන එක විහිළුවක්. එහෙම දන්නේ නැත්නම් කතා කරන්න එපා. Honorable Lakshman බාගා තියෙනවා මට සෙක්‍රටරියට් එකේ දුන්නා. ව්‍යවස්ථාදායක Honorable සභාව Lakshman Kiriyalla, that's not a point of order. No. That is not a point of order, Honorable No, Lakshman but I'm ගරු සභාපතිතුමනි මම කිව්වේ මේ Honorable Lakshman Kiriyalla. ව්‍යවස්ථාදායක සභාවේ Honorable Lakshman If he Kiriyalla. does not know what happened in the constitutional council, then he should talk. Honorable Lakshman Kiriyalla, that's not a That's what I'm point of saying. order. Thank you. If he did not know what happened in the constitutional council, he should talk. Yes, this is not a point of order, Honorable But Lakshman this is a Kiriyalla. legal point. It's a constitutional point. Yes, thank Constitutional you. point. Thank you. Honorable Minister. සභාපතිතුමනි මං කියපු එක ගරු ලක්ෂ්මන් කිරියල්ල ඇමැතිතුමා තේරුම් ගත්තේ වැරදි විදිහට. මම කිව්වේ කොන්ස්ටිටියුෂනල් කවුන්සිල් එක ඇතුලේ වෙන දේවල් අපි හොයන්නේ නැහැ. අපිට ඕනේ නැහැ. හැබැයි අපිට වැදගත් වෙන්නේ රටට උමනා වෙන්නේ තීන්දුව මොකක්ද කියලා. ඒ තීන්දුව තමයි මං කිව්වේ. ඒක මං දන්නේ නැත්නම් කොහොමද කිව්වේ? ඒ තීන්දුව තමයි කියන්නේ 4ක් පක්ෂයි 4ක් විරුද්ධයි දෙන්නේ ඇබ්ස්ටේන්. Honorable Minister, you have 2 more minutes. Huh? You have 2 more minutes, Honorable Minister. No, I need at least about another 15 minutes. I will take it from our side. I'll have to give a fuller reply. Another 15 minutes. එතකොට මෙතෙන්දී මේ මෙතුමා කියන කාරණේ අනුවම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් ඇබ්ස්ටේන් වෙන්න කියලා බලයක් දීලා නොතිබියදී සමාජිකයෝ දෙන්නෙක් ඇබ්ස්ටේන් වෙනවා කියන්නේ ඒකට විරුද්ධයි. එහෙමනම් කතානායකතුමාට බලන්න තියෙන්නේ මොකද? 4ක් පක්ෂයි 4ක් විපක්ෂයි. 4ක් පක්ෂ නම් 4ක් විපක්ෂ නම් එහෙනම් කතානායකතුමාගේ තීරක ඡන්දය දෙන්න ඕන. නැත්තම් කොහොමද රටක් ගෙනියන්නේ? දැන් මම කිව්වා වගේ ශ්‍රේෂ්ඨාධිකරණයේ අගවිනිසුතුමා නඩු තීන්දුවක් ලියපුවාම ඒකට 4 දෙනෙක් එකඟ වෙනවා. 5 දෙනෙක් ඇබ්ස්ටේන් වෙනවා. මොකද්ද නඩු තීන්දුව? මේක තීන්දුව ගැනීමේ ආයතනයක්. මේක Honorable Lakshman Kiriyalla. මම කිව්වේ කතානායකතුමා ව්‍යවස්ථාදායක සභාව ඇතුලේ එතුමා ඡන්දය පාවිච්චි කරුවේ නැහැ.
ඒකයි එතුමාට ඔබතුමා කියන විදිහට එතුමා පාවිච්චි කරන්න තිබ්බා. නමුත් ව්‍යවස්ථාදායක සභාව ඉවරෙලා ඉවරුණයින් පස්සේ එතුමා ජනාධිපතිතුමාට නිලුවක් ලියනවා 4 පහ කරලා. Thank you. Honourable Minister. හොඳයි. දැන් ඔබතුමා ඔක කියනවා මම අහගෙන හිටියා. දැන් ගරු කතානායකතුමනි ප්‍රශ්නේ තිබෙන්නේ ඇත්තටම මේ අපි මේ ප්‍රශ්නේ මතු පිටනේ කතා කරන්නේ. දැන් එතකොට අපි පනත් කෙටුම්පතක් හදනවා පාර්ලිමේන්තුවට. දැන් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් කියනවා පාර්ලිමේන්තුව උත්තරීතරයි කියලා. මොනවටද? ව්‍යවස්ථාදායක කාර්ය සඳහා. ඇත්තටම අපේ පාර්ලිමේන්තුවේ එහෙම උත්තරීතරද? එහෙම උත්තරීතර භාවයක් නැහැ. අපේ ආණ්ඩු ක්‍රම රටාවේ හුඟක් විකෘති තැන් තියෙනවා. අපේ පාර්ලිමේන්තුව පනත් කෙටුම්පතක් හදපුවාම ඒ පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරපුවාම ශ්‍රේෂ්ඨාධිකරණයට ඊට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණය කියනවා නෑ ඔය කියන විදියට නෙවෙයි මෙන්න මේ විදියටයි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අනුව නීති හදන්න ඕනේ කියලා. එතකොට අපි අපිට තියනවාද ස්වාධීනතාවයක්? එහෙම පාර්ලිමේන්තුවේ එහෙම ස්වාධීනතාවයක් නැහැ. එහෙම ස්වාධීනතාවයක් නැත්තේ ශ්‍රේෂ්ඨාධිකරණයට බලයක් දීලා තියෙන නිසා. ඇයි මේ බලයක් දුන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයේ 78 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන්? 78 ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවෙන් මේ බලය ශ්‍රේෂ්ඨාධිකරණයට දෙන්න උනේ 1972 පළවෙනි ජනරජ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව හදද්දී ආචාර්ය කොල්ලින් රාජසිල්ල මැතිතුමා ප්‍රමුඛ කණ්ඩායම කරපු වැරැද්දක් නිසා. මොකක්ද ඒ වැරැද්ද? ඒ වැරැද්ද තමයි ගරු සභාපතිතුමනි සෝල්බර් ව්‍යවස්ථාවේ යටතේ මේ රටේ තිබෙන ද්විමණ්ඩල බයි කැමරල් ලෙජිස්ලේචර් එකක්. ද්විමණ්ඩල ව්‍යවස්ථාදායකයක් තිබුණා. පාර්ලිමේන්තුව තිබුණා. පාර්ලිමේන්තුවට උඩින් සෙනට් මණ්ඩලයක් තිබුණා. එතකොට මේ පාර්ලිමේන්තුවේ අනපනත් පැනවීමේ යෝජනා සම්මත කිරීමේ ක්‍රියාවලිය අධීක්ෂණය කිරීමේ වගකීමක් බාර දීලා තිබුණා පාර්ලිමේන්තුවට උඩින් තිබුණු සෙනෙට් එක. ඒ සෙනෙට් ක්‍රමය මුළු ලෝකෙම පිළිගත්ත ඉතා සාර්ථක ක්‍රමයක්. මහා බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවට එන මන්ත්‍රීවරු අර සුමන්දිරන් මන්ත්‍රීතුමා කිව්ව જાතියේ ඉලිටරේට් අය නෙවෙයි. එතුමාගේ කටේම තිබුණේ ඒක. එහෙම ඉලිටරේට් අය නෙමෙයි පාර්ලිමේන්තුවට එන්නේ. පාර්ලිමේන්තුවට එන්නේ හැමෝම නැතත් හුඟක් අය දැනුගත් අයගෙන තමයි එන්නේ. දැන් කවුරු හරි කියනද බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවට එන්නේ ඉලිටරේට් අය කියලා? හැබැයි බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව ඒගොල්ලන්ගේ ප්‍රිවි කවුන්සිල් එකේ තියාගෙන ඉන්නවා. ඊළඟට ඇමරිකාවේ හැදුවේ විධායක ජනාධිපති ක්‍රමය. විධායක ජනාධිපති ක්‍රමය හදලා ඒ රටෙත් තියෙනවා සෙනෙට් මණ්ඩලයක්. ලෝකේ ලොකුම ප්‍රජාතන්ත්‍රවාදී රට අපේ අල්ලපු රට ඉන්දියාව. වෙස්ට්මිනිස්ටර් ආකෘතිය. හැබැයි ඒත් තියෙනවනේ සෙනෙට් මණ්ඩලයක්. ලෝක සභාවක් තියෙනවා. House of Commons, House of Lords. දැන් අපේ රටේ මේ ක්‍රමය නැති කරා. මේ ක්‍රමය නැති කරා වගේම 72 ව්‍යවස්ථාවේදී මම දකිනවා බරපතල ගණයේ අඩුපාඩු කීපයක් සිද්ධ වුණා. එකක් තමයි සුළු ජාතීන් වෙනුවෙන් ලබා දීලා තිබුණු අයිතිවාසිකම 29 වෙනි වගන්තිය කිරියල්ල මැතිතුමා දන්න හොඳට. එතකොට ඒක ඉවත් කරා 72. හැබැයි ඒ වෙනුවට 72 ව්‍යවස්ථාවේ මූලික අයිතිවාසිකම් කියලා පරිච්ඡේදයක් ආවා. ඒක හරි ලස්සනයි. හැබැයි ඒක ලස්සන වුණාට ඒ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වුණාම සහනයක් දෙන්න අධිකරණයට බලයක් දුන්නේ නැහැ. ඒක නිවැරදි කරා ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා 1978 ව්‍යවස්ථාවේදී. එතකොට මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වෙන අවස්ථාවේදී කටයුතු කරන්න 126 වගන්තියයි 17 වෙනි ව්‍යවස්ථාවයි ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට ඇතුළත් කරා. ඒ ප්‍රශ්න විසඳුවා. ඊළඟට 72 ව්‍යවස්ථාවේ යටතේ රාජ්‍ය සේවා කොමිෂන් සභාව හොසි කරා. මොකක්ද උනේ? 77 වෙනකොට ලොකුම චෝදනාවේ ආණ්ඩුව 8ට බැස්සේ එකයි. සම්පූර්ණ රාජ්‍ය සේවයේ දේශපාලනය කරණයට යට වුණා. ගොඩක් චෝදනා තිබුණා. ඒ ආණ්ඩුවම දිය වෙලා ගියා. ඊළඟට සෙනට් මණ්ඩලයක් නැහැ. පාර්ලිමේන්තුව තනියෙන් නීති හැදුවා. ඕන දේවල් කරා. අධිකරණයට බලයක් නැහැ. සෙනට් මණ්ඩලයක් නැහැ. අන්තිමට ආසනෙම කොදුනේ ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමාට ආසන 140ක් හදලා දුන්නා. ඒ කරපු වැරදි නිසා තමයි මේ රටේ දැන් හුඟක් දොස් කියනෝනේ විධායක ජනාධිපති ධූරයට බලතල වැඩි කියලා. ඒ බලතල හදන්න පාර කැපුවේ 72 ව්‍යවස්ථාව. අපි ගරු කරන නායකයෝ තමයි එදා හිටියේ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවන් පිළිබඳ විසරදයෝ. ඩොක්ටර් කොල්ලින් නාද සිල්වා, ඩොක්ටර් එන්.එම්. පෙරේරා, ෆීලික්ස් ඩයස් බණ්ඩාරනායක. ඒ ඔක්කොම එකතු වෙලා හදපු ව්‍යවස්ථාව. ඒ හදපු ව්‍යවස්ථාවේ මොකද උනේ? සුළු ජාතින්ගේ අයිතිවාසිකම් නැතුව ගියා. ඒ කට්ටිය පෙළඹුණා
යුද්ධ කරන්න උතුරේ ත්‍රස්තවාදී සංවිධාන වලට එකතු වුණා. සෙනට් මණ්ඩලය අහෝසි කරා. සුළු ජාතික ජනතාවට බියක් ඇති වුණා. මොකද එදා සෙනට් මණ්ඩලයේ හිටිය සභාපතිතුමනි සෑම ජන කොට්ටාසයකම උගත් වැදගත් පිළිගත් ඒ ජනතාව පිළිගත් නායකයෝ. ඒ නායකයෝ ඉන්නකොට සුළු ජන කොටස් වලට පවා ලොකු හයියක් තිබුණා. විශ්වාසයක් තිබුණා. මේ උඩම ඉන්නව අපේ අය. ඒක නිසා අපිට හානියක් වෙන්න දෙන්නේ නැහැ. ඒකත් නැති වුණා. ඒකත් නැති කරපු නිසා තමයි ඉන්දියාවෙන් ඇවිල්ලා බලහත්කාරයෙන් පළාත් සභා ක්‍රමය අපේ පිට ගැහුවේ. පාර්ලිමේන්තුවට උඩින් පාර්ලිමේන්තුව නිවැරදි කරන්න තිබුණු සෙනට් සභාව අහෝසි කරා. ඒක නිසා ඉන්දියාව බැලුවා විසඳුම්. ඒගොල්ලෝ කරුවා මේ ප්‍රශ්නේ විසඳන්න නම් අපි පළාත් සභා හදනවා කියලා පාර්ලිමේන්තුවට යටින් සභා ක්‍රමයක් බැස්සුවා. ඔය සෙනට් මණ්ඩලයේ තිබුණා නම් ඔය 13 වෙනි සංශෝධනය එන්නේ නැහැ. එහෙනම් මීට වැඩිය හොඳ ප්‍රශස්ත ප්‍රජාතන්ත්‍රවාදයක් තියෙනවා. අද පාර්ලිමේන්තු ක්‍රමයේ පිළිබඳව ජනතාවට ලොකු කලකිරීමක් තියෙනවා. ඒක කතානායකතුමා නිසායි කියලා කියන්නත් බෑ. ඒක තව එක්කෙනෙක් නිසායි කියලාත් කියන්න බෑ. මේ හැමෝම අඩු වැඩි වශයෙන් මේකට දායක වෙලා තියෙනවා. ඔය පුටුවේ කතානායකතුමා කටයුතු කරන එක ඒ තරම් පහසු ලෙහෙසි පහසු කාර්යයක් නෙවෙයි. සමහර අපි දැකලා තියෙනවා කතා කරනවා එතුමාගේ වයසටවත් සලකන්නේ නැහැ. මේ පාර්ලිමේන්තුව තුල කතා නොකළ යුතු වචන මම අහලා තියෙන ඕන තරම්. ඒව අශෝභනයි. එහෙම වචනයක් එක മന്ത്രി කෙනෙක් පාවිච්චි කරනකොට ඒකේ කැලල 225ටම එනවා. සමහර മന്ത്രിවරු ඒව හිතන්නේ නැහැ. ඒක නිසා තමයි ජනතාව මේ පාර්ලිමේන්තුව හොඳ නැහැ කියලා ප්‍රතික්ෂේප කරන්න කටයුතු කරන්නේ. ඒක නිසා කරු කතානායකතුමනි මම කැබිනට් මණ්ඩලයට යෝජනා කරලා තියෙනවා. මම ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා මේ පාර්ලිමේන්තුවට අපිට දැන් තියෙන ක්‍රමේ මේ අවුල ලිහෙන්න ඕන. ඒ අවුල ලිහන්න නම් අපිට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට යම් සංශෝධන සිද්ධ කරන්න වෙනවා. මම යෝජනාවක් විදියට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා මේ සෙනෙට් ක්‍රමය අපිට ඕන. මේක ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු කෙටුම්පතත් අර්ථ නිරූපණය කරනවා. පනත සම්මත කරාට පස්සේ නීතියත් අර්ථ නිරූපණය කරනවා. දැන් මෙතන මෙහෙම ගිහිල්ලා අවුල්. පාර්ලිමේන්තුව පනතක් සම්මත කරනකොට ඒ පාර්ලිමේන්තු බලතල පාවිච්චි කරලා වඩාත්ම නිවැරදි එක සම්මත කරන්න ඕන පාර්ලිමේන්තුවට. ඒක අධීක්ෂණය කරන්න සෙනට් මණ්ඩලයක් ලෝකේ අනිත් දියුණු හැම දියුණු රටක්ම තියාගෙන ඉන්නේ ඇයි? අපි කරන සුළු වැරැද්දක් නිසා මුළු මහත් රටේම අනාගතේ අඳුර වෙන්න පුළුවන්. ඒක වැරදි තීන්දුවක් නිසා. අපි තීන්දුව ගන්නකොට හරි තීන්දුව ගන්නවා වගේම හරි වෙලාවට ගන්නත් ඕන. අද ගන්න ඕන තීන්දුව හෙට අරගෙන වැඩක් නැහැ. එතකොට වෙන්න ඕන විනාශ වෙලා ඉවරයි. ඒක නිසා කරු සභාපතිතුමනි මේ නිවැරදි කිරීම අපි යෝජනා කරන්නේ මේක ආණ්ඩු විදියට විපක්ෂ විදියට මේවා බෙදිලා කරන්න ඕනේව නෙවෙයි. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරන්න, මේ රටේ නීති ආධිපත්‍යය ස්ථාපිත කරන්න අවශ්‍ය නීති සම්පාදනය කරන එක මේ පාර්ලිමේන්තුවේ වගකීමක්. මොනවද අපිට දීලා තියෙන වගකීම්? අපිට දීලා තියෙන ප්‍රතිපත්ති හදන්න නීති ගේන්න. අපිට දීලා තියෙන දෙවෙනි වගකීම මේ රටේ රාජ්‍ය මූල්‍ය පාලනය කරන්න. ওই දෙක විතරයිනේ. ওই දෙක මෙච්චර කල් හරියට කරා නම් අද මේ වගේ අවුල් වෙන්නේ නැහැ. ආර්ථිකේ කඩා වැටෙන්නේ නැහැ. අපි ඒක කරේ නැති නිසානේ මේක වෙලා තියෙන්නේ. මේක මේ එක අවුරුද්දකින් දෙකකින් වෙච්ච එකක් නෙමෙයි. මේක විවෘත ආර්ථිකය ආපුවම පටන් ගත්තා. පහුගිය අවුරුදු 15 20 තමයි මේ තත්ත්වය භයානක තත්ත්වයට ආවේ. ඉතින් මේක මැතිවරණ කාලයක් ඉලක්ක කරගෙන විපක්ෂ ගෙනාව. අපි කිසි තරහක් නැහැ. අපි වාද විවාද කරමු. මේවෙන් පාඩම් ඉගෙන ගමු. මේවෙන් අතීතයේදී මේ රට නිවැරදි තැනට ගෙනියන්න පුළුවන් හොඳ පාඩම් මේවෙන් අපිට ආවොත් අපි ඒකත් ඉගෙන ගමු. මේක මේ ගරු කතානායකතුමනි මේ ලෝකෙම තියෙන ට්‍රෙන්ඩ් එකක්. මේක මේ අවුරුද්ද ඇමරිකාවෙත් මැතිවරණ, මහා බ්‍රිතාන්‍යෙත් මැතිවරණ, ඉන්දියාවෙත් මැතිවරණ, රුසියාවෙත් මැතිවරණ, ලංකාවෙත් මැතිවරණ. දැන් බලන්න මේක අපේ ප්‍රශ්නයක් විතරක්ද කියලා මේ පත්තරේ මම පෙන්නන ඔබතුමාට මේ ෆයිනෑන්ෂල් ටයිම්ස්. බ්‍රිතාන්‍යයේ National Newspaper of the Year
Friday 15 March මේ මාසේ 15 වෙනිදා. මේ Financial Times මේ පුවත්පතේ headline එක. මොකද්ද headline එක? Working hours for Commons hit record low under Sunak. ඒක කියනවා the working day for MPs in the House of Commons chamber has been shorter on the average this parliamentary session than in any other past quarter century, according to a Financial Times analysis. Prime Minister Rishi Sunak has been accused of presiding over a zombie parliament. They are calling the House of Commons as zombie parliament, with opposition parties arguing the relative shortness of the average parliamentary day shows administration running out of steam. There is a very little going on day to day, said one Conservative minister. A Labour insider said some prime debating slots in the chamber were being dedicated for niche issue to fill the time. මේ චෝදනාවම අද තියෙන මේ කතානායකතුමාට තියෙන චෝදනාව මහා බ්‍රිතාන්‍යයේ ලේබර් පක්ෂයේ කොන්සර්වේටිව් පක්ෂයේ අගමැතිවරයාට කරනවා. පාර්ලිමේන්තුවේ කාලේ නිකන් කාලා දානවා. පාර්ලිමේන්තුවේ වැදගත් දේවල් කරන්න තියෙන කාලේ වැඩකට නැති පෙටි ඉෂුස් වලට සුළු කරුණු වලට කාලේ නාස්ති කරනවා. පාර්ලිමේන්තුවේ කාලේ අඩු කරලා තියෙනවා. ඒ නිසා මේ පාර්ලිමේන්තුව ඒ සොම්බි පාර්ලිමේන්තුවක් ඒක. ඒක සෙල්ලම් පාර්ලිමේන්තුවක් වගේ. කවුද මේ විපක්ෂයේ ලේබර් පක්ෂය at the eve of the election that they are making allegation against the conservative government headed by this Sunak. ඉතින් මේ මැතිවරණ කාලයේදී මේ වගේ දේවල් මේ වගේ චෝදනා ඉදිරිපත් වෙනවා. කමක් නැහැ. ඒවා ඉදිරිපත් කරන්න එපයි කියලා අපි කියන්නෙත් නැහැ. ඉදිරිපත් කරාට ප්‍රශ්නකුත් නැහැ. ඒවා පිළිබඳව අපි වාද විවාද කරන්න සූදානම්. නමුත් මම කියන්නේ ගරු සභාපතිතුමනි මේ විවාදේ දවස් 3කට දැන් වෙන් කරලා තියෙනවා. දැන් මේ බ්‍රිතාන්‍යයේ මේ ෆයිනෑන්ෂල් ටයිම්ස් එකේ දාපු එකම තමයි අපේ හරිනම් හෙඩ්ලයින් එන්න ඕනේ. දැන් මේ දවස් 3ක් මේ විවාදයක් තියෙනවා කතානායකතුමා ඔන්ලයින් පනත අත්සන් කරපු එක වැරදි කියලා. අනිත් එක විවහාදායක සභාව ගත්ත එතුමාගේ රෙකමෙන්ඩේෂන් එක නැත්තම් තීරණය ආපු එක වැරදි කියලා. දැන් මම බොහොම පැහැදිලිව පෙන්නුවා වෙන මොනවද එතුමාට කරන්න පුළුවන්. එතුමාට වෙන කරන්න පුළුවන් විකල්පයක් කියන්නකෝ. Honorable Minister, you have 3 more minutes. Yes. එහෙම විකල්පයක් තියෙද්දී හරි දේ කරන්න විකල්ප අවස්ථාවක් හොඳ පිළිතුරක් තියෙද්දී වැරදි දේ කරා නම් අපිත් එතුමාට විරුද්ධයි. හැබැයි එතුමා මේ කාරණේ සිද්ධ කරලා තියෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුකූලව. බොහොම පැහැදිලිව මම කිව්වා මේ ඉදිරිපත් කරපු චෝදනා 9ක් තියෙනවා ඔන්ලයින් එකේ. අපි බොහොම නිහතමානීව පිළිගන්නවා. වගන්ති 4ක එක ලයින් එක බැගින් කපන එක කැපිලා නැහැ. ඒක හදන්න කැබිනට් මණ්ඩලය අනුමැතිය දීලා තියෙනවා. ඒ ප්‍රශ්නේ විසඳලා තියෙන්නේ. ඊළඟට ව්‍යවස්ථාදායක සභාව. ව්‍යවස්ථාදායක සභාවේ ගොළුවන්ට ඉන්න බෑ. Either they must have the guts to take a decision or they must have a grace to retire. That is the policy. එක්ක තීරණයක් ගන්න කොන්ද හයියක් තියෙන්න ඕන. පෞරුෂයක් තියෙන්න ඕන. එහෙම පෞරුෂයක් නැත්නම් ඉතින් ඉවත් වෙලා යන්න ඕන. What else can they do? That is the only option. එතකොට එතනට ආවනම් ගරු සභාපතිතුමනි මේකට මේ පත්වීම හොඳ නෑ. මේකට අපිට එකඟ වෙන්න බෑ. කියලා ඇයි කියන්න බැරි? ඇයි කියන්න බැරි? We don't want puppets in the Constitutional Council. අපිට ආණ්ඩු ක්‍රම විවහාදායක සභාවට පඹය ඕනේ නැහැ. රුකඩත් ඕනේ නැහැ. අපිට ඕනේ තීන්දුවක් ගන්න පුළුවන් පෞරුෂයක් තියෙන සමාජිකයෝ. එතකොට මේ සමාජිකයෝ දෙදෙනෙක් ආණ්ඩු ක්‍රම විවහාදායට අනුව කටයුතු කළේ නැහැයි කියන එක කතානායකතුමාගේ පිටින් යවලා එතුමා එලවන්නද කියන්නේ? ඒක හරිද? ඔබතුමාලගේ හෘද සාක්ෂියට අනුව ඒක එකඟද? ඒකයි මම අහන්නේ. ඒ නිසා මේ පළක් නැති විශ්වාස භංග යෝජනාවක් ගරු කිරියල්ල මැතිතුමනි මේක ඔබතුමාලත් නිහතමානී වෙලා මේකේ පොඩි අඩුපාඩුවක් වෙච්ච එක අපි පිළිගත්තනේ. අපිත් නිහතමානීව වගන්ති 4ක පේලි 4ක් හැලිලා තියෙනවා. ඒක නිවැරදි කරන්න දැන් තමයි පියවර අරන් තියෙනවා. ඒක නිසා මේ පාර්ලිමේන්තුවේ කාලය
අපිට හුඟක් වටින දේවල් වලට යොදවන්න පුළුවන්. ඒ කාලය අරගෙන අපි ඒ වටිනා වැඩක් අපි කරමු. අපි මේ ව්‍යවස්ථාදායක ක්‍රමය වෙනස් කිරීම සඳහා හොඳ ක්‍රම මොනවද කියලා සාකච්ඡා කරමු. Yes, I'm winding up. එතකොට ඒ කාල සීමාවල් අරගෙන අපි මේ රටට වැදගත් දෙයක් සාකච්ඡා කරමුයි කියන යෝජනා මම ඔබතුමාලට කාරුණිකව ඉදිරිපත් කරමින් මේ වෙනුවෙන් තවත් කාලයක් ගන්න නැතුව මේක අදින් මෙතනින් ඉවර කරගෙන අවසන් කරන්න ගරු මන්ත්‍රීතුමා. Thank you, Honorable Lakshman Kirella. දැන් මෙතුමා කිව්වම ඡන්ද දීමෙන් වැළකී සිටීම නිකන් පපට් පඹෙක් වගේ කියලා. ඉතින් මේ පාර්ලිමේන්තුවේ ඡන්ද දෙනකොට ඡන්ද දීමෙන් වැළකී ඉන්නේ නැද්ද? ඒගොල්ලෝ පඹයෝද? පඹයෝද පපට්ද? නෑ මම ශ්‍රේෂ්ඨාධිකරණය ගැන වැඩක් නෑ. ශ්‍රේෂ්ඨාධිකරණය ගැන වැඩක් නෑ. Thank you. පාර්ලිමේන්තුව in parliament, sir, we have the right to abstain. According to him, when you abstain, you are a puppet. Right? This is absurd. It's a right. It's a right we have. Thank you. Sir, right we have in parliament. The Constitutional Council is a committee. The right we have in parliament, the committee also has. It's common sense. The right we have in parliament, the Constitutional Council also has. Thank you. Honorable Minister, ගරු සභාපති, let's not make this a debate, but let's make the clarification. මම උත්තරයක් දෙනවා. ගරු සභාපතිතුමනි, ඒක common sense වෙන්නේ in uncommon way. It can't be a common sense in an uncommon way. It is not the common sense. The common sense is somewhat different. This parliament, the members can vote for or against. If they want to abstain, they can abstain. If they don't want to come to the parliament, they can stay at home. They can stay at home 3 months. 3 months. Can the members of the Constitutional Council stay away for 3 months? The judges of the Supreme Court, they are decision makers. We are not decision makers. We are the legislature. The judges we are policy makers. The judges are decision makers. Now when you have to appoint the judges to the superior courts of this country, to the Supreme Court, I will reduce from his time. Already, Minister, his time has been given to you, 15 minutes. Right. There are only 2 minutes. Only 2 minutes. Now, Garu Sabapathitumani, then ශ්‍රේෂ්ඨාධිකරණය, අභියාචනාධිකරණය ඒගොල්ලෝ ඇවිල්ලා ප්‍රතිපත්ති හදන්න බෑ. හදපු ප්‍රතිපත්ති අර්ථ නිරූපණය කරලා නඩු තීන්දුව දෙන්න ඉන්නේ. ඒ නඩු තීන්දුව දෙන ඉහළම අධිකරණ ශ්‍රේෂ්ඨාධිකරණයේ අග විනිසුරුතුමා ඇතුළු විනිසුරුවරුන් පත් කිරීමට පවා අනුමැතිය දෙන්න බලය තියෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාදායක සභාවට. එතකොට ඒ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාදායක සභාවට ගිහිල්ලා එතන මට මේක තේරෙන්නේ නැහැ කියලා නිදාගෙන ඉන්න බෑ. මේක පිට හොයන්න වෙලාවක් නැහැ, මේක මට අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න බෑ කියලා නිකන් ඉන්න බෑ. That is a decision making body. They must take a decision either way. ඒකයි මම අහුවේ. ශ්‍රේෂ්ඨාධිකරණේ 5 දෙනෙක් ඉන්න විනිසුරු මණ්ඩලයක එක විනිසුරුවරයයි නඩු තීන්දුව ලියන්නේ. තව විනිසුරුවරයෙක් අත්සන් කරනවා I agree කියලා. 3 දෙනෙක් කිව්වොත් we abstain. උසාවිය අවලංගුයි. රටේ අධිකරණ පද්ධතිය මැරෙයි. විනාශ වෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණයක් මේ රටේ පවතින්න බෑ. එහෙම පුළුවන්ද? එහෙම රටක් වෙනසෙන්න පුළුවන්ද? ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිසුරුවරයෙකුටවත් නඩු තීන්දුවක වාඩි වෙලා නඩුවක් අහලා අවසානයේ නඩු තීන්දුව ලිව්වට පස්සේ මට මේකට එකග වෙන්න බෑ, මං ඇබ්ස්ටේන් වෙනවා කියන්න බෑ. එක්ක එකග වෙන්න ඕනේ, එක්ක විරුද්ධ වෙන්න ඕනේ. ඒ වගේම තමයි විවස්ථාදායක සභාවේ දැනට ඉන්නේ 9යි, හරිනම් 10ක් ඉන්න ඕන. ඒ 10 දෙනාම කතානායකතුමාට තියෙනවා තීරක ඡන්දයක්. අනිත් 8 දෙනාටම කියන්න බෑ එක්කෙනෙකුටවත් I abstain. Thank you, We have not given that power to you by this constitution. What has been given to you is either you accept or reject. That is the law. Thank you. Honorable Professor. Otherwise resign. Resign. Thank you. Honorable Professor, Honorable Harshadi Silva. May I, because they are all President's Council, etc. As a layman, may I ask you this question, sir? Now, is there a provision or isn't there a provision for these people to abstain? So if there is no provision for them to abstain, may I suggest that you amend the rules so that they cannot abstain? No, if it is like that, then it's an issue, no?
But is it specifically said that you cannot abstain? No, it doesn't say anywhere you cannot abstain. Honourable Minister. Garu Sabapatitumani, I am thankful to Honorable Dr. Harsha Silva. Even in the Supreme Court, you can go through the rules and you can go through the Constitution. It doesn't say, it doesn't specify anywhere that you cannot abstain. But the nature of that obligation, that office, is that you cannot. You cannot. In the event that we'll have to make amendments, we'll have to make amendments in so many other laws. Not that we can't do it, we can do it. But why should we complicate it? For what purpose? We appointed them to the Constitutional Council to take a decision. The powers of the President is curtailed. It was removed from him and given to the Constitutional Council. Please take a decision. Hello, Honourable Harsha. What matter? Now, in the case of the Supreme Court, sir, sometimes judges recuse themselves because there are personal matters, right? If it's a personal matter, you don't want to sit in judgment. Now, so I do not know under what circumstances these two people abstain. It could even be a personal matter. Now, in a situation like that, right, if the judge accuses him or herself, then perhaps I guess a new person can be asked to sit in judgment. Now, in this case, how do we deal with it? What if there are personal issues? Honourable Minister, please be brief about this. Yeah. Now, in a case where the judge cannot consciously come to an impartial decision in respect of a certain matter due to a personal reason, no personal involvement, or some person is known to him, certainly there is a conflict of interest. They say, I will not sit in this bench. I don't want to hear the case. Then the case is being referred to the other judges where that there is no conflict of interest. In this case, that qualifications that we have already, that's given in the Constitution. In addition to that, there were regulations, rules of the Constitutional Council. I think that Honourable Member has not gone through it. That this Constitutional Council, they drafted their rules running into 56 pages. At a particular time, we were blamed. We were not allowing, the President has not allowed that is to be printed. But that we did it with a purpose, because 56 pages rules, can you understand? It's an insult to the Parliament. Now thereafter we redrafted the rules, only 4 pages. Then the rule is specified. In the event that there is any conflict of interest, they must record the fact that I have a conflict of interest in this regard. That you will have to record it, but take a decision. While recording it, take a decision. Because like in the courts, if this judge is not available, we can get another judge. You can't do it here. Thank you, Only Minister. one constitutional, that is the apex body. Thank you, Minister. Thank you. Honourable Professor G.L. Pires, you have